හොඳයි මම අද ඔයාලට කියලා දෙන්නම් Asa Yomana Thanaka සින්දුව වාදනය කරන්න chords භාවිතා කරලා. සින්දුවේ ඔරිජිනල් කී එක වෙන්නේ A minor. මම ඔයාලට කියලා දෙනවා අද G minor වල. හරියටම ටෝන් එකක් පල්ලෙහාට දාලා තියෙන්නේ. එතකොට කැපෝ එක දාගන්න ඕනි 3 වෙනි ෆ්‍රෙට් එකට. දාලා ඉවර වෙලා මෙන්න මේ chords ටික අපිට ඕන වෙනවා සින්දුව වාදනය කරන්න. E minor, C major, D major, G major, A minor. right මේ chords ටික අපිට ඕනේ වෙනවා. හොඳට A minor වලම play කරන්න ඕන නම් මේ සින්දුව කැපෝ එක පස්වෙනි fret එකට දාලා මම දෙන chords ටික play කරන්න ඔයාලට පුළුවන්. එතකොට original key එකම මේ සින්දුව play කරන්න. හරි. එහෙනම් අපි බලමු strumming pattern එකක්. සින්දුව යන්නේ 6/8 වලට. ඔයාලට කැමති strumming එකක් මේ beat එකට යන එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම එකක් කියලා දෙන්නම්. right මෙන්න මේ වගේ යන්නේ. මම play කරන්න අතින් එතකොට මහපට ඇඟිල්ලෙන් down down up down down up ඊට පස්සේ දබර ඇඟිල්ලෙන් down නැවතත් මහපට ඇඟිල්ලෙන් down මහපට ඇඟිල්ලෙන් up right down down up down down up right මේක තමයි strumming pattern එක. එහෙනම් අපි බලමු සින්දුවේ chorus එක කොහොමද යන්නේ කියලා. Asa Yomana Thanaka මානෙත හමුවන්නේ ඔය රුවයි නිදි දෙව්දුව වෙත ගියා ඔබේ සුවඳ මා ළඟයි දෙසවන තුල වැව් දෙන්නේ ඔබේ මధుර හඬයි මුළු ලොව තුල මගේ ප්‍රියතම දසුන ඔබ තමයි. හොඳයි ඔය විදිහට තමයි සින්දුවේ chorus එක යන්නේ. අපි බලමු එහෙනම් verse එක කොහොමද යන්නේ කියලා. වෙන් වෙන්නට බෑ කිසිදා ඔබෙන් මට ඉතින් අප එක්වන බව කියන්න ඇවිදින් සිහිනෙන් මා දකිනා මේ සිහින සැදෑ කරවමින් දොත් විදා මා වෙත එන් සිනහස පුදමින් සිනහස පුදමින්. හොඳයි ඔය විදිහට තමයි පළවෙනි verse එක යන්නේ. ඉතින් මේ විදිහටම තමයි දෙවෙනි verse එකත් යන්නේ. ඔයාලට පුළුවන් මේ chords ටිකම ඒ විදිහටම වාදනය කරලා දෙවෙනි verse එකත් වාදනය කරන්න. හොඳයි එහෙනම් අලුත් පාඩමකින් හම්බ වෙනකන් ඔයාලට ජයෙන් ජයම වේවා.